අන්තිම වීඩියෝ එකෙන් පොරොන්දු වෙච්ච විදිහටම මේ සතියේ මම ඔයාලට අරගෙන ආවා මගේ brand new laptop එකේ review එකයි unboxing එකයි. ඉතින් ඔයාලට මතක ඇති මම ස්ටුඩියෝ වීඩියෝ එක කරනකොට room tour එක කරනකොට ඔයාලට කිව්වා මම අලුතෙන් laptop එකක් ගත්තා. ඒක තමයි මේ තියෙන්නේ Lenovo Legion 5 laptop එක. මේක Ryzen7 processor එකක් තියෙන්නේ. ඉතින් මේකේ unboxing එක කරන්න කලින් මට කියන්න තියෙනවා මේකට අපිට හම්බෙනවා Lenovo backpack එක. ගොඩක් හොඳ backpack එකක්. මේක Lenovo brand කරපු backpack එක. මේකේ lap එක ආරක්ෂිතව අපිට යන තැනකට අරන් යන්න පුළුවන්. ඉතින් ඒක අපිට ගොඩක් වටින දෙයක්. Lenovo Legion 5 lap එකත් එක්ක free හම්බෙන. ඒ වගේම අපිට තව හම්බෙනවා gaming mouse එකකුත්. අපි unboxing එකේදී ඒක බලමු. මම මේ ලැප් එක ගත්තේ Unity Plaza එකේ Tech Zone කියන මේ shop එකෙන්. ඉතින් bag එක අපිට Lenovo එකත් එක්ක free හම්බුණා වගේම මට shop එකෙන් Bluetooth speaker එකක් free හම්බුණා. ඉතින් ඒක තමයි මේ Logitech speaker එකක්. එහෙනම් ඉතින් අපි unboxing එක පටන් ගමු. මේ තියෙන laptop එක බලමු කොහොමද වහන්නේ කියලා. wow මෙන්න ලැප් එක. අපි මේකේ ස්පෙක් එකයි මේකේ අපි ෆීචර්ස් පස්සේ කතා කරමු. මුලින්ම අපි බලමු බොක්ස් එකේ තව මොනවද තියෙන්නේ කියලා. ලැප් එක අයින් කරගත්තට පස්සේ මේ safety පිට තමයි ලැප් එක කොහොමද තිබ්බේ මේ තියෙන safety power එක. ඒක අයින් කරගත්තට පස්සේ box එකේ power cable දෙකක් තියෙනවා. square fins, round fins විදිහට. ඊට පස්සේ අපිට තියෙනවා අනිත් වැදගත්ම දේ ලැප් එකත් එක්ක free හම්බෙන gaming mouse එක. මේක ලැප් එකත් එක්ක free හම්බෙන්නේ. අපි මේකත් පස්සේ කඩමු. ඊට පස්සේ අපිට තියෙනවා power adapter එක. මේක තමයි Lenovo Legion 5 එක අපිට හම්බෙන power adapter එක. තරමක් විශාල power adapter එකක්. ඉතින් ඔය ටික තමයි box එකේ අන්තර්ගත වෙන්නේ. ඊට අමතරව අපේ catalogs තියෙනවා. මේ තියෙන්නේ ඉතින් මගේ පැකේජ් එකේ තියෙන වටිනම දේ. ඒක තමයි මගේ dream laptop එක. මේක ඇත්තටම මම ගොඩක් රිසර්ච් කරලා ගත්තේ. මම දැන් මගේ බජට් එක තුල ලැප් හොයනකොට මම ගොඩක් දේවල් මගේ satisfaction එක මගේ requirement එක අනුව මම ගොඩක් දේවල් හෙව්වා. ඉතින් මගේ බජට් එක තුල මට යන්න පුළුවන් හොඳම bestම ලැප් එක තමයි මේක. ඉතින් මේකේ මිල ගණන් දැන් ඕගලන්ට ස්ක්‍රීන් එකෙන් බලා ගන්න පුළුවන්. මේ කියන්නේ මැයි මාසයේ වෙනකොට මේකේ පවතින මිල ගණන් තමයි දැන් ස්ක්‍රීන් එකෙන් දිස් වෙන්නේ. ඉතින් මේ ලැප් එක ගන්න ප්‍රධානම හේතුව තමයි දැන් මේ ලැප්ටොප් එකේ 15.5 එකයි 17.5 එකයි sizes වලින් තියෙනවා. sizes දෙකකින් තියෙනවා. ඉතින් මම මේ size එකට යන්න හේතුව තමයි මොකද මේ size එක එකක් මට ඇති. ගොඩක් අපි travel කරනවා. ඉතින් travel කරන හින්දා මේක අරන් යන්න පහසුයි අරකට වඩා. ඊට අමතරව මම YouTube වීඩියෝ කරනට අමතරව මම කොහොමත් ප්‍රොෆෙෂන් එකක් විදිහට මම IT ඉන්ඩස්ට්‍රි එකේ වර්ක් කරනවා. ඉතින් මට ඒකටත් යූස්ෆුල්. මොකද ගේමින් ලැප්ටොප් එකක් MSI වගේ ලැප්ටොප් එකක් ගත්තා නම් මට ගොඩක් වෙලාවට ප්‍රොෆෙෂනල් වැඩවලට යූස් කරන්න ටිකක් අමාරුයි. ඒ කියන්නේ ඒකේ ලුක් එක, ෆිනිෂ් එක ටිකක් ගැලපෙන්නේ නැහැ ප්‍රොෆෙෂනල් ලෙවල් එකට. මේක ටිකක් ප්‍රොෆෙෂනල් මට්ටමේ තියෙන හොඳ ගේමින් ලැප්ටොප් එකක්. ඉතින් ඒ වගේම තමයි මේක ගැන තව කතා කරනවා නම් මේකේ මේ housing එක අපි ඇතුලේ ස්පෙસિෆිකේෂන් වලට යන කලින් housing එක ගැන කතා කරමු. housing එක ප්ලාස්ටික් පොලිකාබනේට් වලින් හදපු ෆිනිෂ් එකක් තියෙනවා. මේකේ ඇන්ටි ෆින්ගර්ප්‍රින්ට් කෝටින් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒකෙන්ද මේකේ ෆින්ගර්ප්‍රින්ට් වදින්නේ නැහැ කියලා තමයි Lenovo ආයතනය පවසලා තියෙන්නේ. ඒ වගේම හොඳ යාටි ඉන්ටේක් එකක් තියෙනවා. වෙන්ටිලේෂන් හොඳට වෙන්න එයා වෙන්ට්ස් තියෙනවා තුන් පැත්තකින්. ඒ වගේම hinge එක තියෙන්නේ මෙන්න මෙතනින්. එතකොට ලැප් එක ඕපන් කරාම
කිසි ප්‍රශ්නයක් නැතුව සාමාන්‍යයෙන් අපේ අනිත් ලැප්ස් වල රස්නේ පිට වෙනකොට මේ ස්ක්‍රීන් එකටත් ඒක වදිනවා. මේකේ මේ හින්ජ් එක තියෙන විදිහට ඒ ප්‍රශ්නේ මේ ලැප්ටොප් එකේ නැහැ. ඉතින් ගොඩක් ඇඩ්වාන්ටේජස් තියෙනවා මේ ලැප් එකේ. ඉතින් අපි දැන් මේකේ බර ගැන කතා කරලා දැන් මේකේ බර ලැප් එකේ වෙනමත් පවර් ඇඩැප්ටර් එකත් එක්ක බරයි. අපි දැන් ඔයාලට ස්ක්‍රීන් එකේ පෙන්නන්නම්. ඉතින් ওই ටික තමයි අපිට මුලින්ම ලැප්ටොප් එක ගැන කතා කරන්න තියෙන්නේ. හරියනම් දැන් අපි ලැප් එකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරමු. මේකේ ප්‍රොසෙසර් එක ගැන කතා කරාම මේකේ තියෙන්නේ Ryzen7 4800H ප්‍රොසෙසර් එකක්. මම මේක පොඩ්ඩක් Intel i7 ප්‍රොසෙසර් එකත් එක්ක කම්පෙයාර් කරලා බැලුවම AMD Ryzen7 ප්‍රොසෙසර් එකේ 8 cores 16 threads තියෙනවා. ඒ වගේම Intel i7 එකේ තියෙන්නේ 6 cores 12 threads. ඉතින් මේ දෙකේ කම්පැරිසන් එක දැන් ඔයාලට ස්ක්‍රීන් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ අතින් බැලුවම අපිට Ryzen7 එක still best processor එකක් මේ වගේ ගේමින් එතකොට content creating වගේ functions බලද්දී ඒවත් එක use කරද්දී අපිට ගොඩාක්ම useful වෙනවා මේ processor එක. ඉතින් ඒකත් ලොකු හේතුවක් මම Lenovo Legion 5 Ryzen7 lap එක select කරගන්න. ඕගොල්ලන්ගේ requirement එකට ගැලපෙන ලැප් එක තෝරගන්න ප්‍රොසෙසර් එක තෝරගන්න ඔයාලගේ මොන වගේ රික්වයර්මන්ට් එකක්ද තියෙන්නේ කියන එක මේ කම්පැරිසන් එක බැලුවම ඔයාලට ඒක පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් වෙයි. Lenovo සමාගම ගත්ත හොඳ තීරණයක් AMD ප්‍රොසෙසර් එකක් මොබයිල් ගේමින් වලට සපෝට් කරගන්න ගත්ත උත්සාහය. ඉතින් ගොඩාක්ම සාර්ථකයි උත්සාහය. අපි ඊට පස්සේ අපිට මේකේ Windows 10 Home Edition එකක් තමයි අපිට operating system එක විදිහට තියෙන්නේ. ඊට අමතරව ගත්තාම අපිට 16GB RAM එකක් තියෙනවා. 1TB SSD එකක් තියෙනවා NVMe. මේකේ වැදගත්ම අනිත් දේ තමයි මේකට ඒගොල්ලෝ යූස් කරලා තියෙන Nvidia GeForce RTX 2060 6GB කියන graphic card එක. ඉතින් මේක ගොඩාක්ම වැදගත් දෙයක් අපිට editing වගේ දේවල් gaming වගේ කරනකොට. මොකද දැන් මගේ requirement එක gaming නොවේ. හැබැයි editing. මොකද gaming යනවා නම් දැන් 3070 කියන version එකත් Nvidia out කරලා තියෙනවා. ඉතින් ලැප්ටොප් එකේ ඩිසයින් එක ගැන කතා කරනවා නම් ලැප්ටොප් එක මුලින්ම අපිට මෙන්න මේ ආකාරයෙන් මෙන්න මේ විදිහටම අපිට ස්ක්‍රීන් එක දිග අරගන්න පුළුවන්. හොඳ ස්ටර්ඩි ෆිනිෂ් එකක් තියෙනවා මේකේ මැටීරියල්ස් වල. ඒ වගේම තමයි ලැප්ටොප් එක මේ වගේ ලිඩ් එක මේ පැත්තට දිග අරිනවා වගේ මේ පැත්තට වහනකොට වහලා තීටි ඕපන් කරනකොට යට බඳ කොටස ඉස්සෙන්නේ නැතුව තනියකින් අපිට ලැප් එක ඕපන් කරගන්න පුළුවන්. ඒ වගේම ඇතුල් පැත්තෙත් හොඳ අතට හොඳ ෆීලින් එකක් තියෙනවා. කීබෝඩ් එකත් එක්ක තියද්දි හොඳ මේ වෙල්වෙට් වගේ ෆීලින් එකක්. ඒක පිටිපස්සට යනකම් පිටිපස්සේ ලිඩ් එකක් තියෙනවා. ඒ වගේම බෑක් එක ගත්තාම මේ පැත්තේ Lenovo logo එකත් මේ පැත්තේ Legion logo එකත් ඒගොල්ලෝ print කරලා තියෙනවා අපිට දැක ගන්න පුළුවන්. ඉතින් හොඳ ෆිනිෂ් එකක් මම කලිනුත් කිව්වා වගේ ප්‍රොෆෙෂනල් වැඩවලට මීටින්ග්ස් වලට යනවා නම් හොඳ ෆිනිෂ් එකක් අපේ අනිත් වැඩ ගේමින් වැඩ වගේම අපේ එඩිටින් වැඩ කන්ටෙන්ට් ක්‍රියේටින් වැඩවලට යූස් කරන්න වගේ බැලන්ස් ලැප්ටොප් එකක් මේක Lenovo ආයතනයෙන් අපිට දීපු. ඉතින් අපිට ප්‍රයිස් එකත් එක්ක බලද්දි කිසිම කම්ප්ලේන් එකක් ඒ සම්බන්ධව Lenovo ආයතනයට කරන්න බෑ. හොඳ නිමාවකින් යුතු ලැප්ටොප් එකක් කියලා අපිට මේ වෙලාවේ ඔයාලට පෙන්වන්න පුළුවන් ලැප්ටොප් එක. දැන් අපි මේකේ ස්ක්‍රීන් එක ගැන කතා කරමු. මේකේ ස්ක්‍රීන් එක ගැන කතා කරනවා නම් මේකේ 15.6 නැත්නම් අඟල් 15.6ක full HD ස්ක්‍රීන් එකක් සහිත ලැප්ටොප් එකක් තමයි මේක. ඒ වගේම මේකේ රිෆ්‍රෙෂ් රේට් එක 144 Hz තියෙනවා. ඒ වගේම 5 millisecond response time මේකුත් තියෙනවා. තව ප්‍රධාන හේතුවක් තමයි මම මේ ලැප් එක මගේ වැඩවලට පාවිච්චි කරන්න මම පර්චේස් කරපු ප්‍රධානම හේතුවක් තමයි දැන් අනිත් ගේමින් ලැප්ටොප් එක මම මේක කම්පෙයාර් කරලා බැලුවම මේකේ sRGB 100% color accuracy එකක් තියෙනවා. ඉතින් ගොඩක් ලැප් වල ඒ accuracy එක නැහැ. අපි content create කරනකොට අපිට විශේෂයෙන්ම color accuracy එක හොඳටම තියෙන්න ඕනේ. ඒකින්ද sRGB 100% මේ screen එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ටික තමයි screen එක පැත්තෙන් කියන්න තියෙන්නේ. ඒ වගේම මේ ලැප්ටොප් එක ගන්න තව ප්‍රධාන හේතුවක් තමයි මේකේ කීබෝඩ් එක.
එකක් මේ කීබෝඩ් එකේ RGB backlights තියෙනවා. ඉතින් අපිට ඕන විදිහට control කරන්න පුළුවන් lights තමයි තියෙන්නේ. ඒ වගේම මේක හොඳ numerical keyboard එකක්. numpad එකත් එක්ක තියෙන keyboard එකක්. ඉතින් මගේ ප්‍රධාන අවශ්‍යතාවයක් තමයි මට මේ numpad එක අවශ්‍ය වීම. මොකද මම ඒකට ගොඩක් පුරු වෙලා අර උඩින් තියෙන numbers use කරනවට වඩා මගේ අත පහසුවෙන් මේ numbers ටික වලට තමයි ගොඩක් වෙලාට යොමු වෙන්නේ. මම කලින් පාවිච්චි කරපු laptop එකෙත් එහෙමයි. ඒ වගේම මේ laptop එකේ webcam එක ගත්තාම මේ මෙතන තියෙන රතු පාට ආවරණ ඉවත් කරාට පස්සේ ඔයාලට පේනවා cam එක off කරලා තිබ්බත් on කරලා තිබ්බත් කවුරු හරි වව hack කරොත් අපි cam එක වහලා තියන්න පුළුවන්. මෙන්න මේ විදිහට cam එක වැහුවාට පස්සේ webcam එක මෙන්න මේ විදිහට තමයි ඔයාලට පේන්නේ. ඒකින්ද මේක safety පැත්තෙන් ගත්තම Lenovo ආයතනයේ ඉදිරිපත් කරපු හොඳ safety system එකක්. මොකද අපි දන්නවා ගොඩක් වෙලාවට කවුරු හරි hack කරොත් කැමරාව on කරගත්තොත් අපේ privacy එකට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් අවශ්‍ය නැති වෙලාවට අනවශ්‍ය වෙලාවට අපිට cam එක වහලා තියන්න පුළුවන් ප්ලාස්ටික් ආවරණයක් මේ cam එක webcam එක ඉස්සරහ තියෙනවා. ඉතින් ඒක added advantage එකක් Lenovo Legion 5 එකේ තියෙනවා. මේකේ connectivities ගත්තාම මේකේ තියෙනවා USB 3.2 ports 3ක් Gen 1 ports 3ක් තියෙනවා. USB Type C 3.2 port එකක් තියෙනවා. HDMI 2.0 port එකක් තියෙනවා. RJ45 Ethernet port එකක් තියෙනවා. ඊට අමතරව mic headphone combo port එකක් තියෙනවා. lock slot එකක් තියෙනවා. ওই ටික තමයි තියෙන්නේ. ඒකේ විශේෂයෙන්ම USB port දෙකක් දෙපැත්තෙන් තියෙනවා. මේ headphone mic jack එකත් එක්කම අනිත් ඔක්කොම ports ටික තියෙන පිටිපස්සෙන්. ඒක අපිට added advantage එකක්, ලොකු benefit එකක් wire management කරද්දී. පිටිපස්සෙන් තියෙන හැම දෙයකටම පාස්වර්ඩ් මේකට ගියත් පැත්තෙන් තියෙනට අපිට පිටිපස්සෙන් ඒ ports ටික තියෙන එක ලොකු පහසුවක්. ඉතින් ඒ පැත්තෙන් ගත්තත් මේ lap එක ගොඩක් ඉදිරියෙන් ඉන්නවා කියලා තමයි මට ඔයාලට කියන්න පුළුවන්. ඉතින් Lenovo ආයතනයේට අපිට complaint දාන්න ඕනේ නැහැ, complaint කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද හැම පැත්තෙන්ම හිතපු හොඳ lap එකක් කියලා අපිට මේ දේවල් දිහා බලද්දි කියන්න පුළුවන්. ඉතින් මේකේ sounds ගැන කතා කරනකොට මේකේ 2x2 Harman Kardon speaker system එකක් තමයි තියෙන්නේ. ඒ වගේම Dolby Atmos headphone support එකක් තියෙනවා. මම මේකෙදී විශේෂයෙන්ම sounds ගැන එච්චර කතා කරේ නැහැ. මොකද හේතුව ගොඩක් වෙලට අපි sound system එකක් externally use කරනවා. ඉතින් ඒකින්ද මට sounds ගැන එච්චර හිතන්න අවශ්‍යතාවයක් තිබෙන්නේ නැහැ. කොහොම නමුත් අපි මේකේ sounds ටෙස්ට් කරලා අපි ඔයාලට ඒක ඉදිරිපත් කරන්නම් කොහොමද මේකේ sounds තත්ත්වය කියලා. දැන් ඔයාලට බලන්න පුළුවන් කොහොමද මේකේ internal speakers වලින් එන sounds දැන් ඔයාලට අත්විඳින්න පුළුවන්. ඉතින් spec wise ගත්තම ඔය ටික තමයි අපිට කියන්න තියෙන lap එක ගැන. පෙනුම, එතකොට finish එක, feel එක, configuration, specs ඒ සියල්ලම ගත්තම මේ price එකට යන්න පුළුවන් best lap එකක් කියලා තමයි මට ඔයාලට මේක recommend කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඔය ටික තමයි මට මගේ ලැප් එක ගැන ඔයාලට දෙන්න පුළුවන් විස්තර ටික, නැත්නම් රිවිව් එක. ඇත්තටම ටෙක් channel එකක් කරන්න උවමනාවක් නැහැ මගේ YouTube channel එක. මම දැන් මේ දවස්වල අපි කොහෙවත් යන්නෙත් නැහැ. ඉතින් මොන හරි ප්‍රයෝජනවත් වීඩියෝ එකක් අරන් වෙන්න ඕන හින්දා තමයි මගේ ලැප් රිවිව් එක අරන් ආවේ. ඒ වගේම room tour එක අරන් ආවා. තව ඉස්සරහට තව වීඩියෝ කිහිපයක් අරන් එන්න තියෙනවා. ඒ පිළිබඳ ඉස්සරහට දැනුවත් කරන්නම්. ඉතින් එහෙනම් අදට මේ වීඩියෝ එකෙන් අපි සමුගන්නවා. තවත් අලුත් වීඩියෝ එකක් අපි අනිවාර්යෙන්ම අරන් එනවා ඉදිරි සතිවල. ඉතින් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒ වගේම අමතක කරන්න එපා අපිව subscribe කරන්න. තාමත් subscribe කරලා නැත්තම්. එහෙනම් ඉතින් අපි ගිහිල්ලා එන්නම්. සතුටින් ඉන්න.